අනේ අපි මේ බලන්නකෝ කියන්නකෝ. Happy birthday මගේ කෙල්ලට. Happy birthday. අනේ කියන්න අපි වෙන්න ගෙනාව වෙන්න ගෙනාව. අලි හුරුතලේ. බර්ත්ඩේ අලි නෑ මං චුට්ටි. හරියට විශ් කරන්න ඉතින්. මම මෙයාට විශ් කරා ඊයේ රෑ 12ට. හැපි බර්ත්ඩේ කියලා නේද? මට මතක නෑනේ. හැපි බර්ත්ඩේ මගේ බෝනික්කිට. ඔක්කොම හුරතලේ තාත්තට තමයි නේද? ඩැඩීස් ගර්ල් කියලා කතාවක් තියෙනවා අහලා නැද්ද ඔයා? අපරාධේ. මටත් මමීස් බොයි කියලා කෙනෙක් හදාගන්න තිබ්බේ. කෝ? මොනවද? මොනවද? තෑගි? ඔයගොල්ලෝ හැපි බර්ත්ඩේ කියනවා විතරයි. තෑගි දෙන්නේ නෑ මට. හරි හරි ඉතින් ඒවා හවසට. අනේ හවසට බෑ දැන් ඕන. හවසටත් නෑ දැනුත් නෑ. ඔය ඉතින් තාත්තා ඉන්නේ නෑ. අනේ! හරිද? ඇත්ද?.